වර්නිස් කිචන් YouTube channel එකට දත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ oven එකක් නැතුව ඒ වගේම පාන් තැටියක් නැතුව ගොඩක් පහසෙන් රසට ගෙදරදෙන් පාන් හදාගන්න කියලා දෙන්න. ඉතින් මම අද ඔයාලට කියලා දෙන පාන් එකත් කඩෙන් ගන්න ඒ වගේම oven එකේ බේක් කර පාන් වලට සමානම රසයක් ඊට සමාන පෙනුමක් තියෙනවා. ඒ වගේම තමයි මේක අපිට හරිම පහසුවෙන් ගොඩක් ඉක්මනින් හදාගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ පහසු රසවත් පාන් එක කොහොමද හදන්නේ කියලා. මම මේ පාන් එක හදන්න පාවිච්චි කරන පාන් පිටි ග්‍රෑම් 250ක්, ඒ වගේම පොල් තෙල් මේසන්දි එකක්, ඒ වගේම කිරිපිටි මේසන්දි දෙකක්, ඊට අමතරව ඊස්ට් තේ හැඳි දෙකක් අරගෙන තියෙනවා, ලුණු තේ හැඳි භාගයක් අරන් තියෙනවා, සීනි තේ හැඳි දෙකක් අරගෙන තියෙනවා. මද උණුසුම් වතුර කෝප 3 කාලක් අරගෙන තියෙනවා. ඉතින් සුපුරුදු විදිහටම වීඩියෝ එකට අදාළ රෙසිපි එක වීඩියෝ එකට පල්ලෙහා තියෙන ඉන්ෆෝ බොක්ස් එකේ තියෙනවා. එතනින් රෙසිපි එක ගන්න ඕගොල්ලෝ. මම මුලින්ම කරන්නේ මේ වගේ ලොකු මික්සින් බෝල් එකක් අරගෙන ඊස්ට් ටික ඒ වගේම සීනි ටික දාගන්නවා. ඊළඟට මද උණුසුම් වතුර ටිකක් දාලා මේ විදිහට හොඳින් මිශ්‍ර කරනවා. ඊළඟට මම කරන්නේ මේ ඊස්ට් එක ඇක්ටිව් වෙන විනාඩි 5ක් පැත්තකින් තියනවා මේ විදිහට. විනාඩි 5ක් වගේ යද්දී හොඳින් ඊස්ට් එක ඇක්ටිව් වෙලා තියෙන වලට එක පේනවා ඇති. ඊළඟට මම මේකට පිටි ටික මේ විදිහට දාගන්නවා. ඒත් එක්කම සීනි ටික කිරිපිටි ටිකක් දාගන්නවා මේ විදිහට. දැන් මේ ටික මේ විදිහට හොඳින් මිශ්‍ර කරනවා. ටික මේ විදිහට හොඳින් මිශ්‍ර වුණාට පස්සේ මම අතින් මේ විදිහට ටිකක් මිශ්‍ර කරගන්නවා ආයෙත්. මේ ටික මේ විදිහට හොඳින් අනාගෙන ඊළඟට මම පොල් තෙල් ටික ටිකෙන් ටික දාමමින් ආයෙත් හොඳින් අනනවා මේ විදිහට. ඉතින් ඔයා අද නම් මොළවට මගේ වීඩියෝ එකක් බලන්න ඕගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තම subscribe කරන්න නම් විතරක් මේ වීඩියෝ එකට පල්ලෙන් දෙන අතපය subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ඊළඟට මම මේ ඩෝ එක විනාඩි 7ක් 8ක් වගේ මේ විදිහට හොඳින් නීට් කරගන්නවා. විනාඩි 7ක් 8ක් වගේ ඩෝ එක හොඳින් නීට් කරගත්තට පස්සේ ඩෝ එකේ හොඳ සොෆ්ට් ගතියක් එනවා. ඊළඟට මම ඩෝ එක මෙන්න මේ විදිහට බෝලයක් විදිහට හදා ගන්නවා. දැන් මම මේ ඩෝ එක මෙන්න මේ විදිහට කලින් මික්සින් බෝල් එකටම දාලා ඊළඟට ඩෝ එක උඩට මෙන්න මේ විදිහට පොල් දෙකක් ගන්නවා. ඒ වගේම භාජනයටත් ගන්නවා. දැන් මම මේක මෙන්න මේ විදිහට උඩින් වහලා විනාඩි 45ක් වගේ පිපෙන්න තියෙනවා. ඉතින් විනාඩි 45ක් වගේ පස්සේ වලට පේනවා ඇති මගේ ඩෝ එක ඩබල් වෙලා තියෙනවා. ඊළඟට මම කියන්නේ මේ ඩෝ එකේ පිටලා තියෙන වාතය මෙන්න මේ විදිහට ඉවත් කරගන්නවා. දැන් මම නැවතත් මේ ඩෝ එක මෙන්න මේ විදිහට බෝලයක් හදාගෙන මික්සින් බෝල් එකෙන් එළියට ගන්නවා. මම මේ පාන් එක හදන්නේ මෙන්න මේ විදිහේ ෆ්‍රයින් පෑන් එක. මම කරන්නේ මුලින්ම ඒකට මේ වගේ තෙල් ටික ස්ප්‍රේ කරගෙන ඊළඟට හැමතැනම ගා ගන්න මේ විදිහට. ඊළඟට බෝලයක් කරගත්ත ඩෝ එක මෙන්න මේ විදිහට ෆ්‍රයින් පෑන් එක උඩින් තියලා ඒක මෙන්න මේ විදිහට හොඳින් තුනි කරගන්නවා. මෙන්න මේ විදිහට හොඳින් රවුමට හිටින්න තුනි කරගන්න. ඊළඟට මම ආයෙත් මේක උඩින් වහලා විනාඩි 20ක් වගේ පැත්තකින් තියනවා. විනාඩි 20කින් වගේ පස්සේ වලට පේන නැති ආයෙත් මේක තිබ්බ ප්‍රමාණයට වඩා දෙගුණ වෙලා තියෙනවා කියලා. ඊළඟට මම මේකේ උඩින් මෙන්න මේ විදිහට කිරි ටිකක් ගා ගන්නවා. ඔයාලට කිරි වෙනුවට ඕනනම් මේකට පොල් තෙල් ටිකක් උනත් ගා ගන්න පුළුවන්. දැන් මම යන්නේ මේ පාන් එක පුච්ච ගන්න. ඉතින් මම මේ පාන් එක පුච්ච ගන්න ලිපේ මුලින්ම ලිපේ ගින්දර මෙන්න මේ වගේ ගොඩක්ම ගොඩක් අඩු මට්ටමට හදා ගන්න ඕනේ. ඔයාලට පේනද දැල්ල මොන ප්‍රමාණයට තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට දර ලිපක උනත් මේක හදා ගන්න පුළුවන්. ඊළඟට මම මේ ලිප උඩින් මෙන්න මේ විදිහට තැටියක් තියාගන්නවා. ඉතින් මේ තැටියේ පුළුවන් තරම් ඝනකමක් තියෙනවා නම් හොඳයි. ඉතින් මට ඒ තරම් ඝනකම් තැටියක් නැහැ. ඔයාලට ලංකාවේ කාස්ට් අයර්න් වලින් තියෙන රොටි පුච්චන තැටි අන්න ඒ වගේ ලොකු තැටියක් තියාගත්තා නම් ගොඩක් හොඳයි. ඊළඟට මම පාන් එක ඒකුඩින් තියාගත්තා. ඊළඟට මේක විනාඩි 10ක් වගේ හොඳින් පුච්චන්න ඕනේ. ඉතින් ලිපේ ගින්දර ගන්නම් හොඳින් සැලකිලිමත් වෙන ලිපේ ගින්දර වැඩි වුණොත් යටින් පිච්චෙන්න පුළුවන් අපේ පාන් එක. විනාඩි 10කින් වගේ පස්සේ මම පාන් එක මෙන්න මේ විදිහට අනිත් පැත්ත හරවනවා. වෙනත් ෆ්‍රයින් පෑන් එකක් තියලා තමයි හරවගන්නේ. ඉතින් ඔයාලට මාකට තැටියක් හරි එහෙම නැත්නම් පිගානක් හරි තියලා උනත් මේක හරව ගන්න පුළුවන්. ඊළඟට මම පාන් එකේ අනිත් පැත්තත් හොඳින් පුච්ච ගන්නවා මේ විදිහට. ඒ පැත්ත සාමාන්‍ය විනාඩි 10ක් වගේ පුච්ච ගන්න ඕන වෙනවා. ඉතින් ඔයාලා ලිපේ දාන ගින්දර අඩු වැඩි වුණොත් මේ කාලය අඩු වැඩි වෙන්න පුළුවන්.
විනාඩි 10කින් වගේ පස්සේ පාන් එක මම ආයෙත් මේ විදිහට අනිත් පැත්ත හරව ගන්නවා. ඊළඟට මම තවත් විනාඩි 2ක් විතර පාන් එකේ යට පැත්ත තව ටිකක් පුච්ච ගන්නවා මේ විදිහට. ඉතින් මේ වෙද්දි මගේ පාන් එකේ උඩ යට දෙපැත්තම අවශ්‍ය මට්ටමට පිච්චිලා තියෙන්නේ. මම දැන් පාන් එක මෙන්න මේ විදිහට පෑන් එකෙන් එළියට ගන්නවා. ඉතින් මෙතන මම ඒ විදිහට පුච්චගත්ත පාන් එක ඉතින් අපි oven එකක් පාවිච්චි කරෙත් නැහැ, පාන් තැටියක් පාවිච්චි කරෙත් නැහැ. ඔයගොල්ලෝ මම කැල්ලක් කපලා පෙන්නන්නම් කොහොමද ඇතුළ කියලා. ඉතින් ඔයාලට පේනත් පාන් එකේ ඇතුළ සාමාන්‍ය කඩෙන් ගත්ත පාන් එකක් විදිහටම තියෙනවා කියලා. ඒ වගේම දෙපැත්තත් සාමාන්‍ය අර කඩෙන් ගන්න පාන් රාත්තරක වගේ හොඳින් කර වෙලා තියෙනවා. ඒ වගේම පාන් කැල්ල ඇතුළ පුළුම් වගේ හොඳ මෘදු ගතියක් තියෙනවා. ඉතින් ඔයාලා එකපාරම මේ පාන් රෙසිපි එක try කරලා බැලුවොත් ආයේ කවදාවත් කඩෙන් පාන් ගන්න ඕනේ නැහැ කියලා හිතේ. මොකද කඩේ පාන් තරම්ම රසයක් තියෙනවා. ඉතින් ඒ වගේම ගොඩක් පහසෙන් අපිට හදා ගන්න පුළුවන් මේක. ඉතින් ඔයා අනිවාර්යයෙන් මේ පාන් රෙසිපි එක try කරලා බලන්න. ඒ වගේම ඔයගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම ඔයගේ වටිනා like එක comment එක මේ වීඩියෝ එකකින් සඳහන් කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු. වර්ණිස් කිචන් YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ සීනි සම්බල් බන් එකේ විදිහටම ඒ රසෙටම සීනි සම්බල් රොටි හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අපිට මේ රොටි එක හදාගන්න ගොඩක් අඩු අමද්‍රව්‍ය ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා වගේම oven එකක් නැතුව හදාගන්න පුළුවන් නිසා ඕනම කෙනෙකුට ගොඩක් පහසෙන් හදාගන්න පුළුවන් මේ රොටි එක. ඒ වගේම මේක සීනි සම්බල් බන් එකේ රසට සමාන රසයක්, ඒ වගේම හොඳ ස්පොන්ජ් ගතියක්, ඒ වගේම හොඳ මෘදු ගතියක් තියෙනවා. එනිසා බලන්න මේ රසවත් පහසු සීනි සම්බල් රොටි එක කොහොමද හදන්නේ කියලා. මම මේ සීනි සම්බල් රොටි එකේ රොටි එක හදාගන්න පාන් පිටි ග්‍රෑම් 250ක් අරගෙන තියෙනවා. ඒ වගේම වතුර මිලිලීටර් 150ක් වගේ පාවිච්චි කරනවා. ලුණු තේ හැඳි භාගයක් පාවිච්චි කරනවා. ඒ වගේම ඊස්ට් තේ හැඳි 1.5ක්, පොල් තෙල් මේස හැඳි 1ක් සහ සීනි මේස හැඳි 1.5ක් අවශ්‍ය වෙනවා. ඉතින් සුපුරුදු විදිහට වීඩියෝ එකට අදාළ රෙසිපි එක වීඩියෝ එකට පල්ලෙහාට ඉන්ෆෝ බොක්ස් එකේ තියෙනවා. එතන රෙසිපි එක ගන්න ඕගොල්ලෝ. මම මුලින්ම කරන්නේ මේ වගේ ලොකු මික්සින් බෝල් එකක් අරගෙන ඒකට ඊස්ට් ටික, ඒ වගේම සීනි ටික එකතු කරනවා. ඊළඟට වතුර එකත් ඔක්කොම මම එකතු කරනවා. ඉතින් මම දන්නවා මගේ පිටි ප්‍රමාණයට යන වතුර ප්‍රමාණය. ඔයා එහෙම එකපාරට එකතු කරන්නේ නැතුව තේ හැඳි දෙකක් වගේ එකතු කරලා ඊස්ට් ටික ඇක්ටිව් වෙන පැත්තකින් තියන්න විනාඩි 5ක් විතර. ඉතින් අපි මේ පාවිච්චි කරන ඉන්ස්ටන්ට් ඩ්‍රයි ඊස්ට් ඒ විදිහට පිපෙන තියන්න අවශ්‍ය නැහැ. නමුත් ඔයාලා ගන්න ඊස්ට් එක හොඳ මට්ටමේ තියෙනවද එක්ස්පයර් වෙලා නැද්ද කියලා දැනගන්න මේ විදිහට විනාඩි 5ක් විතර පැත්තකින් තියෙන එක හොඳයි. ඊළඟට මම කරන්නේ ඇක්ටිව් වෙන්න තිබ්බ ඊස්ට් එකට පාන් පිටි ටික එකතු කරනවා මේ විදිහට. ඊළඟට ලුණු ටිකත් මේ විදිහට එකතු කරනවා. ඒ වගේම පොල් තෙල් මේස හැඳි එකත් මේ විදිහට එකතු කරලා මේක හොඳින් මිශ්‍ර කරනවා මේ විදිහට. ඊළඟට මම මේක හොඳ soft dough එකක් වෙනකන් අනා ගන්නවා. ඉතින් මෙතෙන්දී ඔයගොල්ලන්ට මම දීලා තියෙන වතුර ප්‍රමාණයට වඩා ටිකක් එහා මෙහා වෙන්න පුළුවන් අවශ්‍ය වතුර ප්‍රමාණය. ඒ නිසා වතුර ටිකෙන් ටික එකතු කරමින් මේක හොඳ soft dough එකක් වෙනකන් අනා ගන්න. ඊළඟට මම මේක විනාඩි 5ක් 6ක් මේ විදිහට හොඳින් නීට් කර ගන්නවා. දැන් මම මේ ඩෝ එක මේ විදිහට බෝලයක් හදලා ඊළඟට මේක පිපෙන්න පැයක් පැත්තකින් තියනවා. ඩෝ එක පිපෙන අතර ඩ්‍රයි වීම වළක්වන්න මේ විදිහට පොල් තෙල් ටික ඩෝ එක උඩ සහ භාජනයේ ගාලා ඊළඟට මේක හොඳින් උඩින් කවර් කරලා තියන්න. ඩෝ එක පිපෙනකන් අපිට සීනි සම්බල් එක හදා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු දැන් සීනි සම්බල් එක හදාගන්නේ කොහොමද කියලා. ඒකට මම මුලින්ම කරන්නේ මේ වගේ ලොකු පොට් එකක් ලිපෙන් තියලා ඒකට පොල් තෙල් මේස දෙකක් වගේ එකතු කර ගන්නවා. පොල් තෙල් ටික හොඳින් රත් වුණාට පස්සේ මම ඒකට අබ තේ හැඳි 8න් එකක් වගේ ප්‍රමාණයක් එකතු කරනවා. එකතු කරලා අබ ටික හොඳින් පුපුරන්න ඉඩ හරිනවා. අබ ටික හොඳින් පුපුරාට පස්සේ මම කරපිංචා ටිකක්, රාම්පේ ටිකක්, ඒ වගේම ලියාගත්ත අමිරිස් කරල් 3ක් එකතු කරනවා. ඉතින් මම මේ පාවිච්චි කරන රාම්පේ කරපිංචා ෆ්‍රෝසන් කරපියන් නිසායි වෙනස් පාටක් තියෙන්නේ. ඊළඟට මේ ටික තත්පර කීපයක් තෙලේ බැදෙන්න ඉඩ හදනවා. මම මෙතන අරගෙන තියෙන්නේ කොටාගත්ත එනසාල් 6ක් වගේ සහ කරවඹු නැටි 3ක් වගේ. ඒ වගේම කුරුඳු පොතු කෑලි 2ක්. ඒකත් මම දැන් තෙලට දානවා මේ විදිහට. එනසාල් කරවඹු නැටි කුරුඳු පොතු ටික වෙලාවක් තෙලේ බැදුනහම අපේ සීනි සම්බල් එකට හොඳ රසයක් එනවා. ඊළඟට මම මෙතන අරගෙන තියෙනවා ලියාගත්ත ලුණු ග්‍රෑම් 300ක් විතර, සාමාන්‍ය ලොග්ගෙඩි 3ක් විතර. ඒක මම දැන් තෙලට දා ගන්නවා මේ විදිහට. දැන් මම ලුණු එකට ගම්මිරිස් කුඩු තේ හැඳි 3 කාලක් වගේ එකතු කරනවා.
ඒ වගේම කෑලි මිරිස් මේස හැඳි 2කමාරක් වගේ එකතු කරනවා. දැන් මම මේ එකතු කරන්නේ සීනි මේස හැඳි 2ක් වගේ එකතු කරනවා. ඊට අමතරව ඔයාලගේ රසය අනුව ලුණු එකතු කරගන්න. ඒ වගේම මිරිස් කුඩු තේ හැඳි භාගයක් වගේ එකතු කරනවා. එකතු කළා මේ ඔක්කොම මේ විදිහට හොඳින් මිශ්‍ර කරනවා. ඊළඟට අපි මේ සීනි සම්බල් එක මධ්‍යම ප්‍රමාණයේ ගින්දරේ හොඳින් උයා ගන්න ඕනේ. ලිපේ ගින්දර ගොඩක් අඩු කරන්න එපා. එතකොට ලුණු වලට වතුර උනනවා. වරින් වර සීනි සම්බල් එක මෙන්න මේ විදිහට හොඳින් මිශ්‍ර කරන්න. ලුණුගේ වතුර ගතිය හොඳින් අඩු වුණාට පස්සේ මම මේ විදිහට දී කරගත්ත සියඹල තේ හැඳි එකක් වගේ එකතු කරනවා. ඔයා පාවිච්චි කරන සියඹල වල අඹුල් රසය අනුව අවශ්‍ය ප්‍රමාණය අඩු වැඩි කරගන්න. ඊළඟට සියඹල ටික සීනි සම්බල් එකට මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්නවා. මම මේ සීනි සම්බල් එක ටිකක් සැර වැඩියෙන් තමයි හැදුවේ. ඉතින් ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට සැර අඩු වැඩි කරගන්න පුළුවන්. මම දැන් මේ සීනි සම්බල් එක ලිපෙන් ඉවත් කරගන්නවා. පැයක් වගේ ගියට පස්සේ ඔයාලට පේනවා ඇති මගේ ඩෝ එක දෙගුණයකටත් වඩා වැඩි වෙන පිපිලා තියෙනවා. ඒක මෙන්න මේ විදිහට යටට තද කරලා ඒකේ පිටලා තියෙන වාතය ඉවත් කරලා මම මේක එළියට ගන්නවා. ඊළඟට මම වර්ක්ටොප් එක උඩින් මේ විදිහට පාන් පිටියක් ඉහලා ඒක උඩින් ඩෝ එක තියාගන්නවා මේ විදිහට. ඊළඟට මම මේක සමාන කොටස් වලට කපා ගන්නවා. ඉතින් මේකෙන් මට රොටි 6ක් වගේ හදා ගන්න පුළුවන් සාමාන්‍ය ලොකු ප්‍රමාණය ඒවා. ඒ නිසා මම මේ විදිහට 6කට කපා ගන්නවා. ඊළඟට මම මේක එක පිටි කොටස අරගෙන මෙන්න මේ විදිහට බෝල කරගන්නවා. ඉතින් ඔයා අද නම් මුල්රට මගේ වීඩියෝ එකක් බලන්න ඔයගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තාම subscribe කරලා නම් විතරක් මේ වීඩියෝ එකට පල්ලෙන් තියෙන රතුපා subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. එතකොට ඔයාලට මේ වගේ අලුත් වැදගත් වීඩියෝස් මිස් වෙන්නේ නැතුව බලන්න පුළුවන්. පිටි කොටස් ඔක්කොම බෝල කරලා ඊළඟට ඒකෙන් එක බෝලයක් මේ විදිහට ලෑල්ලක් උඩින් තියලා ඒක මේ විදිහට ටිකක් පැතලි කරනවා රවුමට හිටින්න. ඊළඟ රෝලින් පින් එකේ මෙන්න මේ විදිහට හොඳින් තුනි කරගන්න ඕනේ හොඳ රොටියක් වගේ හිටින්න. ඉතින් මේ ගොඩක් තුනි කරන්න එපා. ඔයාලට පේනවා ඇති මොන තරම් ඝනකමක්ද තියෙන්නේ කියලා. අන්න ඒ මට්ටම තුනි කරගන්න. ඊළඟට හදාගත්ත සීනි සම්බල් එකෙන් හැඳි එකමාරක් වගේ මේ විදිහට රොටි එකේ පැත්තකින් තියාගන්නවා. ඊළඟ රොටි එකේ කෙරවලවල් මෙන්න මේ විදිහට වතුර වලින් පොඩක් තෙමා ගන්න. ඊළඟට මම මේ රොටි එක මෙන්න මේ විදිහට දෙකකට නමා ගන්නවා. රොටි එකේ කෙරවලවල් මෙන්න මේ විදිහට එකට එකක් ලං කරලා හොඳින් එකතු කරලා සීල් කරගන්න. ඊළඟට මම ගෑරුප් එකේ මෙන්න මේ විදිහට තවත් හොඳින් සීල් කරගන්නවා. ඊළඟ රොටි එක මෙන්න මේ විදිහට පරිස්සමින් අරගෙන තෙල් ගාගත්තු තැටියක් උඩින් තියාගන්න. මම ඔයාලට මේ විදිහට තවත් එකක් හදලා පෙන්නන්නම්. රොටි එකේ කෙරවලට මෙන්න මේ විදිහට වතුර ගන්න. මේක සීල් කරද්දී හොඳින් සීල් වෙලා හිටින්න. ඉතින් ඔයාලට මේකේ ෆිලින් එකට සීනි සම්බල් වෙනුවට කැමති ඕනම් ෆිලින් එකක් පාවිච්චි කරන්නත් පුළුවන්. හදන රොටි එක මෙන්න මේ විදිහට තෙල් ගාගන්න තැටියක් උඩින් තිබ්බාම මේක පුච්චන වෙලාවට තවත් මේක හොඳින් පිම්බිලා හිටිනවා. ඉතින් මෙතන මම මේ විදිහට හදාගත්ත රොටි ටික තව එක රොටි එකක් තියෙනවා හදන්න. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් ඒක හොඳට පිපිලා තියෙනවා කියලා. මම දැන් කරන්නේ පරිස්සමෙන් මෙන්න මේ විදිහට අරගෙන රත් කරගත්ත තැටියක් උඩින් තියලා පුච්ච ගන්නවා. රොටි ටික යාන්ත්‍රයෙන් පිච්චගෙන එද්දි මම ඒක උඩින් මෙන්න මේ විදිහට බටර් ටිකක් ගා ගන්නවා. ඔයාලට බටර් වෙනුවට පොල් ගා ගන්න පුළුවන්. ලිපේ ගින්දර මධ්‍යම මට්ටමේ තියාගන්න. ඉතින් ඔයා non stick නෝන පෑන් එකක් පාවිච්චි කරනවා නම් පෑන් එකේ හොඳට ඔයිල් ටිකක් ගාලා ගන්න. ඊළඟට මම පරිස්සමෙන් රොටි ටික මෙන්න මේ විදිහට අනිත් පැත්ත හරව ගන්නවා. මේක අතින් හරව ගන්න. මොකද හැඳි පාවිච්චි කරන්න ගියොත් මේක එබෙන්න පුළුවන්. රොටි හොඳින් පිච්චෙනකන් අතින්ම මේ දෙක කරන්න. ඊළඟ රොටි එකේ උඩ පැත්තට මම මෙන්න මේ විදිහට බටර් ටිකක් ගා ගන්නවා. රොටි එක හොඳින් පිච්චුනාට පස්සේ මෙන්න මේ විදිහට අපිට හැන්දක් පාවිච්චි කරලා දෙපැත්ත මාරු කරන්න පුළුවන්. ඒ වගේම රොටි එකේ පැත්තේ දාරත් මෙන්න මේ විදිහට කෙලින් කරලා පුච්ච ගන්න. ඉතින් ඔයාලට ඕන නම් මේ රොටි එක oven එකේ බේක් කරගන්නත් පුළුවන්. සෙල්සියස් 180ට වගේ ෆ්‍රී හීට් කරලා විනාඩි 10ක් වගේ බේක් කරගන්න. මේක oven එක දාන්න කලින් එග් වොෂ් කරලා දාන්න. සාමාන්‍ය විනාඩි 7ක් 8ක් වගේ යද්දී අපේ රොටි ටික හොඳින් පිච්චෙනවා. ඊළඟට පරිස්සමෙන් මම රොටි ටික මේ විදිහට ඉවත් කරගන්නවා. මම මේ විදිහට මගේ ඉතිරි රොටි ටිකත් පුච්ච ගන්නවා. ඉතින් මේක ලොකු පෑන් එකක් නිසා මට තුන වගේ එකපාර පුච්ච ගන්න පුළුවන් වුණා.
ඉතින් මේ දින මම ඒ විදිහට පුච්ච ගත්ත මගේ සිනිසම්බර් රොටි ටික ඔයාලට පේනදී හරිම ලස්සන පාටික තියෙනවා කියලා. ඒ වගේම හොඳ ස්පොන්ජ් ගතියක් තියෙනවා. හොඳ සොෆ්ට් ගතියක් තියෙනවා. මම ඔයාලට ටිකක් කඩලා පෙන්නන්නම්. ඉතින් ඔයාලට පේන සිනිසම්බර් බන්නයක් කඩන විදිහටම හොඳ මෘදු ගතියක් තියෙනවා කියලා. ඒ වගේම හොඳ සුවඳක් තියෙනවා. ඉතින් ඔයාලට ඕන නම් කිරිපිටි ටිකක් උනත් මේකට එකතු කරලා මේකේ රසය වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම රොටි එකේ ඇතුලෙන් බලද්දිත් බන් එක විදිහටම හොඳ පුළුන් ගතියක් තියෙනවා. ඉතින් මේ කද්දිත් රොටි එක හොඳ රසයක් තියෙනවා. ඉතින්වත් අනිවාර්යෙන් මේ සිනිසම්බර් රොටි රෙසිපි try කරලා බලන්න. ඒ වගේම මගේ යාළුවන්ටත් බලන්න. මේ වීඩියෝ එක පුළුවන් තරම් share කරන්න. ඒ වගේම මගේ වටිනා like එක comment එක මේ වීඩියෝ එකකින් සඳහන් කරන්න. ඉතින් අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.